12 gen support එකත් එක්ක ආපු Antec අලුත්ම cooling solution සහ casing range එක. සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අලුත්ම Antec Symphony Coolers cooling solution සහ casing range එක ගැන. ඉතින් Antec products ලංකාවට ගෙන්න බෙදා හරින්නේ Epiq distributions එකෙන්. ඉතින් විශේෂයෙන්ම ඔයාලට පුළුවන් මේ වෙනකොටත් මේ products අපිට එවලා මාසයකට වැඩි මං හිතන්නේ රිවිව් එකට. ඉතින් අනිවාර්යයෙන්ම මේ වෙනකොට ලංකාවේ ප්‍රධාන shops වලින් ලංකාව පුරාම ඔයාලට මේ Antec range එක products range එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා computer shop එකක් නම් ඔයාලට Antec products ලබා ගන්න අවශ්‍යයි නම් Epiq distributions එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මම website එක ඒ වගේම තොරතුරු හැම දෙයක්ම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් පළවෙනියටම අපි කතා කරමු මේ අලුත්ම liquid coolers මොන විදිහටද වෙනස් වෙන්නේ කියලා සහ Antec brand එක ගැන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Antec brand එක Epiq distributions එකත් එක්ක කරන පළවෙනි වීඩියෝ එක නෙවෙයි මේක PC Guide LK channel එක හරහා. Antec brand එක මේ වෙනකොට ලංකාවේ සෑහෙන කාලයක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් experience එක විදිහට ගත්තොත් මම මගේ builds වලටත් Antec liquid coolers විශේෂයෙන්ම පාවිච්චි කරලා තියෙනවා. මෙතනදී අනෙක් products එක්ක ඉතාමත් competitive pricing එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. විශේෂයෙන්ම 240 range එකට ආවම ගොඩක් හොඳ solution එකක් අපිට budget එක cut කරගන්න අවශ්‍යයි නම් හැබැයි quality එක කිසිම විදිහකට මෙතනදී වෙනසක් නැහැ. ඉතින් තරංගකාරී විදිහට pricing තියෙන product range එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි දැනට පාවිච්චි කරලා තියෙන Antec විශේෂයෙන්ම liquid coolers වල ඒ වගේම casing වල කිසිම විදිහකට ප්‍රශ්නයක් ඇවිල්ලා නැහැ. ඒ වගේම තමයි casing range එක ගත්තම ඉතාමත් හොඳ ගෙවන ගානට price segment එකට අපිට filters මේ හැම දෙයක් එක්කම dust filters මේ හැම දෙයක් එක්කම අපිට ඉතාමත් හොඳ value එකක් ලැබෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Antec Symphony liquid cooler range එක ගැන. මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මං ගාව products තුනක් තියෙනවා. 240 mm එකක් එහෙම නැත්නම් dual fan radiator එකක් සහ මෙතනදී triple fan version දෙකක්. මේකේ වෙනස තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙන radiator එක විශේෂම unit එක කළු පාටයි. ඒ වගේම මේ පැත්තේ තියෙන radiator unit එක සුදු පාටයි. ඉතින් ඔයාගේ brand එක අනුව මෙතනදී performance වල වෙනසක් නැහැ. black and white විදිහට options මෙතනදී ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සැරේ අපිට design එක වෙනස් කරලා තියෙනවා Antec සමාගමෙන්. විශේෂයෙන්ම මේක කියන්න අවශ්‍යයි California based US based සමාගමක් විසින් තමයි මේ design එක සම්පූර්ණයෙන්ම සිද්ධ කරන්නේ. ඒ වගේම තමයි මෙතනදී Intel 12 gen එකට compatible එහෙමත් නැත්නම් මෙතනදී විශේෂයෙන් මගේ build එකකදීත් ඔයගොල්ලන්ට මතක ඇති ප්‍රශ්නයක් ආව විශේෂයෙන්ම 1700 compatibility එක ගැන. සමහර motherboards තියෙනවා 1200 socket එකටම support කරන විදිහට motherboard එකේ PCB එකේ ඒ holes ටික place කරලා තියෙනවා. හැබැයි සමහර motherboards තියෙනවා 1700 එකටම හරියන socket එක විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ coolers තුනම Intel 12 gen එකට සම්පූර්ණයෙන්ම compatible අපිට මේක සඳහන් කරලාම තියෙනවා. ඒ වගේම තමයි ඔයාට විශේෂයෙන්ම Antec products වලින් ගන්නවා නම් ARGB control එක තියෙන ASUS MSI Gigabyte මේ ඕනම ASRock මේ හැම motherboard එකකටම compatible වෙන විදිහට අපිට fans 120mm ARGB fan kit එකකුත් මෙතනදී තියෙනවා. ඉතින් මේ හරහා ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා වගේ casing එක airflow එක හදාගන්න ගමන් ලස්සනට තියාගන්න සහ control කරන්න මේ හැම දෙයක් එක්කම. ඉතින් අපි බලමු මොන විදිහටද අපේ fan kit එක මේකේ contents තියෙන්නේ සහ මේකේ මිල කොහොමද කියලා. Antec Prism ARGB fan LED strip kit එකේදී අපිට තියෙනවා ARGB ring type fans තුනක් fully මේක compatible ASUS MSI Gigabyte ASRock මේ වගේ ප්‍රධාන motherboard brands වල එන ARGB software වලට. ඒ වගේම තමයි අපිට තියෙනවා අඟල් 16ක් දිග LED strips ARGB LED strips දෙකක් වගේම controller unit එකක්. බොහොම පහසුවෙන් මේක ඕනම PC එකකට fix කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ fans ඒ වගේම LED strips motherboard එකේ තියෙන software එකෙන් control කරන්නත් හැකියාව තියෙනවා. එහෙමනම් fan kit එක ගැන දැනගත්තට පස්සේ ඔන්න අපිට තියෙනවා අපේ Symphony 360 ඒ වගේම black white කියන version දෙකේ වගේම 240
version එක. ඉතින් මෙතනදී build quality එක එකම විදිහට තමයි තියෙන්නේ. අපිට මෙතනදී fans 3ක් තියෙනවා ලොකු radiator එකක් එක්ක. මෙතනදී fans දෙකක 240mm කියලා කිව්වම ටිකක් සාපේක්ෂව පුංචි radiator එකක් එක්ක තමයි මෙතනදී තියෙන්නේ. ඒ වගේම තමයි Antec product range එක අපිට 120mm එහෙම නැත්නම් single fan radiator එකක් තියෙනවා. ඉතින් එහෙමනම් මේ දේවල් එක අපි බලමු package එක මොන විදිහටද එන්නේ overall build quality එක finish එක කොහොමද කියලා මේ 240mm cool එකේ. Symphony liquid cool එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා ඉතාමත් high quality ඒ වගේම durable design එකක්. මෙතනදී ඉතාමත් ලොකු copper block එකක් තියෙනවා විශේෂයෙන්ම 1700 socket එකට හරියන්න. ඒත් එකම මේකේ fans fix කරලා එන්නේ. Casing විදිහට ගත්තම Antec Striker කියලා කියන්නේ compact casing එකක්. ඉතාමත් වෙනස් casing එකක් කියලා කියන්න පුළුවන්. මෙතනදී අපිට front mount විදිහට graphic card එක install කරගන්න. ඒ වගේම liquid cooling solutions වගේම මෙතනදී front mount එකට අවශ්‍ය කරන riser cable එකත් casing එකේම include කරලා තියෙනවා. Antec Torque කියලා කියන්නේ තවත් open type casing එකක්. ඉතාමත් වෙනස් look එකක් තියෙන. ඉතින් ඔයාලට stylish build එකක් කරන්න අවශ්‍යයි නම් Antec Torque casing එකත් මේ වෙනකොට ලබා ගන්න පුළුවන්. ඉතින් වෙනස්ම look and feel එකක් තියෙන. මේකේ දෙපැත්තේ glass ඒ වගේම USB type C ඒ වගේම type A මේ හැම දෙයක් එක්කම ඉතාමත් වෙනස්ම look එකක් තියෙන casing එකක් කියලා Antec Torque casing එක කියන්න පුළුවන්. Antec P120 crystal කියලා කියන්නේ තවත් වෙනස් casing එකක්. මේ casing එකේදී අපිට power supply mount එක වෙනම compartmentalize කරලා උඩින් තියෙන්නේ. ඒ වගේම තමයි අපිට ඇතුලෙන් side එකට වෙන්න අපේ liquid coolers mount කරන්න ඉඩක් වගේම උඩින් hard drive දෙකක් mount කරන්න අවශ්‍ය කරන ඉඩකඩ තියෙනවා. ඉතින් ඔයගේ casing එක සම්පූර්ණයෙන්ම transparent විදිහට ඉදිරියේ තියෙන glass panel එකත් එක්ක වෙනස්ම look එකකින් හදාගන්න මේ casing එක පාවිච්චි කරන්න ඔයාට පුළුවන්. Antec NX410 කියලා කියන්නේ තවත් compact casing එකක්. මෙතනදී අපිට ARGB fans 3ක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාට ඉතාමත් පහසුවෙන් build එක කරන්න හොඳ airflow එකක් එක්ක NX140 casing එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙමනම් Antec product range එක ගැන අපි බැලුවා මොන විදිහටද මේකේ build quality එක තියෙන්නේ. විශේෂයෙන්ම liquid coolers වලට අපොම ඔන්න කිසිම බයක් නැතුව වගේ AMD system එකට Intel අලුත්ම 12 gen වෙන්න පුළුවන් 10 gen 11 gen මේ ඕනම build එකකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි Symphony cooler range එක ලබා දීලා තියෙන්නේ. ඒ වගේම තමයි Antec casing ගත්තොත් ඕගොල්ලන්ට ඔන්න casing range එකක්ම තියෙනවා විශේෂයෙන්ම black and white විදිහට සහ විශේෂයෙන්ම stylish විදිහට ඔයගොල්ලෝගේ ගේමින් බිල්ඩ් එක වෙනස්ම look and feel එකකට කරනවා නම් ඉතින් මේ වීඩියෝ එක අරගෙන එන්න අපිට අවශ්‍ය කරන මේ Antec products ටික ලබා දීම සම්බන්ධයෙන් Epiq distributions එකට thank you කියනවා. ආයෙසරයක් මතක් කරනවා shop එකක් නම් මේ product range එක වට ලබා ගන්න පල්ලෙහා description එකේ අදාළ කරන links phone numbers හැම දෙයක්ම දීලා තියෙනවා Antec products වගේ shop එකටත් ගන්න. ඉතින් මේ දේවල් එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.